මෙම පරිච්ඡේදය තුළදී අපි ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙනවා Python programming language එක තුළ භාවිතා කෙරෙන operators පිළිබඳව. ඕනෑම පරිගණක භාෂාවක operators වල භාවිතයන් විවිධ වෙනවා. උදාහරණයක් වශයෙන් ගණිත කර්ම සිදු කිරීම සඳහා අපි භාවිතා කරන සුවිශේෂී operators තිබෙනවා. ඒ වගේම තමයි යම් condition එකක් සත්‍යද අසත්‍යද කියන දේ පිළිබඳව සංසන්දනය කිරීම සඳහා අපි භාවිතා කරන operators තිබෙනවා. ඉතින් මේ පිළිබඳව තමයි අපි Python programming language එකේ operators කියන පරිච්ඡේදය තුළදී ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙන්නේ. ඕනෑම පරිගණක භාෂාවකදී operators ඉතාමත්ම වැදගත් වෙනවා නිවැරදිව තේරුම් ගැනීම. Python programming language එක තුළ අපි හඳුනාගෙන තිබෙනවා operators වර්ග 6ක්. Arithmetic operators, comparison operators, logical operators, bitwise operators, assignment operators සහ special operators. මෙහි arithmetic operators වශයෙන් අපි හඳුන්වන්නේ එකතු කිරීම, අඩු කිරීම, වැඩි කිරීම, බෙදීම ආදී ගණිත කර්ම සඳහා අපි භාවිතා කරන විශේෂ operators. මෙම ගණිත කර්ම වලට අමතරව යම් සංඛ්‍යාවක බලයක් සෙවීම, මොඩියුලර් සෙවීම, ඒ වගේම Python වලට සුවිශේෂී arithmetic operators උත් අපිට හඳුනා ගන්නට පුළුවන්. comparison operators එහෙම නැත්නම් මේ relational operators වශයෙන් අපි හඳුන්වන්නේ යම් විචල්‍ය දෙකක වෙනස හඳුනා ගැනීම සඳහා අපි භාවිතා කරන operators. උදාහරණයක් වශයෙන් if statement එකකදී අපිට පුළුවන් යම් variable එකක අගය තවත් variable එකක අගයට ප්‍රමාණයෙන් විශාලද කුඩාද සමානයිද යනාදී වශයෙන් සංසන්දනය කරන්නට. ඉතින් මේ සඳහා අපි භාවිතා කරන operators තමයි අපි comparison operators එහෙම නැත්නම් relational operators වශයෙන් හඳුන්වන්නේ. ඊළඟට අපිට තිබෙනවා logical operators එවත් boolean operators. logical operators එවත් boolean operators අපි භාවිතා කරන්නේ යම් condition දෙකක් අපිට සලකා බලන්නට අවශ්‍ය වන අවස්ථාවලදී. ඉදිරි පාඩම්වලදී අපි උදාහරණ වශයෙන් මේ පිළිබඳව සාකච්ඡා කරමු. ඊළඟට bitwise operators. ඔබ දන්නවා පරිගණකයක දත්ත පිළිඹු කරන්නේ බිංදුව සහ එක කියන මේ වීමේ සංඛ්‍යා මගින්. bitwise operators මගින් අපිට හැකියාව තියෙනවා යම් අගයක මේ වීමේ බව අපට අවශ්‍ය ආකාරයට වෙනස් කර ගන්නට. assignment operators අපි භාවිතා කරන්නේ යම් විචල්‍යයක් එහෙම නැත්නම් මේ variable එකක් සඳහා අගයක් ලබා දීම අපි ඉංග්‍රීසියෙන් කියනවා assign කරනවා කියලා. මේ ආකාරයට යම් variable එකක් සඳහා අගයක් assign කිරීමේදී අපි භාවිතා කරන විවිධ operators තිබෙනවා. බොහොමයක් මෙම assignment operators ගණිත කර්මයක් සමග සම්බන්ධ වෙලා තිබෙනවා. ඉතින් අපි ඉදිරි පාඩමකදී බලමු Python programming language එක තුල assignment operator භාවිතා කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. අවසාන වශයෙන් special operators. special operators ආකාර කීපයක් අපිට හඳුනා ගන්නට පුළුවන්. එන එකක් තමයි member operators කියන්නේ. special operators පිළිබඳව අපි මෙම පරිච්ඡේදය තුලදී දීර්ඝ වශයෙන් සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද ඒකට හේතුව තමයි මෙම operators භාවිතය ඉතාමත්ම අල්ප වීම. special operators අපිට ප්‍රධාන ආකාරයන් දෙකක් හඳුනා ගන්නට පුළුවන්. ඉන් එකක් තමයි identity operators, අනික තමයි membership operators. මේ පිළිබඳව අපි ඉදිරි පාඩමකදී සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා මේ special operators වල ඇති identity operators සහ membership operators මොන ආකාරයෙන්ද Python script එකක් තුළ ප්‍රායෝගිකව භාවිතා කරන්න කියලා.